ආල පුරන්නට හිත්බෝමයි නිදහස සතුටින් කිරි උතුරයි අස්වනු නෙලන්න හිතලෝබයි රුසිරිමවන්න නැකත ළඟයි හරිකිට දුම් දුම් මවුරුත්තයි රබාන දැන් හරි සත්තයි හිලගේ ජනගේ රැව් දෙන්නයි සූරිය මකුලට එක් වෙන්නයි ඔන්න සිංහල හා හින්දු අලුත් අවුරුද්ද ළඟ ළඟම එනවා. ඉතින් අවුරුදු සිරිත් විරිත් එහෙමත් නැත්නම් මේ අවුරුදු චාරිත්‍ර වාරිත්‍ර කියන්නේ අපිට මේ අවුරුදු කාලෙදී අමතකම කරන්න බැරි දෙයක්නේ. අපි අවුරුදු චාරිත්‍ර එහෙමත් නැත්නම් මෙන්න මේ අවුරුදු සිරිත් විරිත් වලට ඉංග්‍රීසි වලින් කියන්නේ මොකක්ද? අපි ඉංග්‍රීසි වලින් කියනවා New Year rituals කියලා. New Year rituals. අවුරුදු සිරිත් විරිත් New Year rituals. දැන් අපි බලමු මේ අවුරුදු කාලෙට අපි කරන අවුරුදු සිරිත් විරිත් වල කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. මුලින්ම අපිට අවුරුදු චාරිත්‍රයකට කියලා තියෙන්නේ නවසඳ බැලීම. නවසඳ බැලීමට අපි ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? අපි නවසඳ බලන එකට ඉංග්‍රීසි වලින් කියනවා sighting of the new moon කියලා. sighting of the new moon. bathing for the old year. bathing for the old year කියලා කියන්නේ පරණ අවුරුද්ද සඳහා ස්නානය කිරීම. ඉතින් මේ අවුරුද්දේ පරණ අවුරුද්ද සඳහා ස්නානය යෙදිලා තියෙන්නේ අප්‍රේල් මාස 12 වන දින. inauspicious time එහෙමත් නැත්නම් neutral period කියලා අපි කියනවා නොනගතයට. inauspicious time එහෙමත් නැත්නම් neutral period කියලා අපි කියනවා. ඉතින් මේ අවුරුද්දේ නොනගතය හරියටම යෙදිලා තියෙන්නේ අප්‍රේල් මාස 14 වන සිකුරාදා දින පූර්ව භාග 9:35 සිට එදිනම අපර භාග 9:23 දක්වා. Dawn of the New Year. Dawn of the New Year කියලා කියන්නේ නව අවුරුදු උදාව. එහෙමත් නැත්නම් අලුත් අවුරුදු උදාව. Dawn of the New Year. මේක ගොඩක් අය ප්‍රොනවුන්ස් කරන්නේ වැරදි විදියකට. ගොඩක් අය මේක කියනවා down කියලා. down නම් ස්පෙලිංස් D O W N. මේක dawn D A W N. Dawn of the New Year. Dawn of the New Year කියලා කියන්නේ අලුත් අවුරුදු උදාව. ඉතින් Dawn of the New Year එහෙමත් නැත්නම් අලුත් අවුරුදු උදාව මේ අවුරුද්දේ යෙදිලා තියෙන්නේ හරියටම අප්‍රේල් මාස 14 වන සිකුරාදා දින අපර භාග 2:59ට. preparing meals. අපි preparing meals කියලා කියනවා ආහාර පිළියෙල කිරීමට. ආහාර පිළියෙල කිරීම. ඉතින් මේ අවුරුද්දේ ආහාර පිළියෙල කිරීමේ නැකත යෙදිලා තියෙන්නේ අප්‍රේල් මාස 14 වන දින අපර භාග 3:29ට. ඊට පස්සේ අපිට තියෙනවා වැඩ ඇල්ලීමේ නැකත. වැඩ ඇල්ලීමට අපි ඉංග්‍රීසි වලින් කියනවා starting work කියලා. starting work. ඊට පස්සේ අපිට තියෙනවා ගනුදෙනු කිරීමේ චාරිත්‍රය. ගනුදෙනු කරනාට අපි ඉංග්‍රීසි වලින් කියනවා transactions කියලා. transactions. අපිට තියෙන ඊළඟ චාරිත්‍රය තමයි ආහාර අනුභව කිරීම. ආහාර අනුභව කිරීමේ චාරිත්‍රයට අපි කියනවා partaking of meals. partaking of meals. ඉතින් මේ partaking of meals ඒ වගේම starting work ඊට පස්සේ transactions මෙන්න මේ චාරිත්‍ර තුනම මේ අවුරුද්දේ යෙදලා තියෙන්නේ අප්‍රේල් මාස 14 වන දින අපර භාග 5:05ට. ඊළඟට අපිට තියෙන චාරිත්‍රය තමයි හිස තෙල් ගෑමේ චාරිත්‍රය. අපිට හිස තෙල් ගෑමේ චාරිත්‍රය මේ අවුරුද්දේදී යෙදලා තියෙන්නේ හරියටම අප්‍රේල් මාස 16 වන දින පූර්ව භාග 9:41ට. හිස තෙල් ගෑමේ චාරිත්‍රයට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? අපි හිස තෙල් ගෑමේ චාරිත්‍රයට කියනවා oiling the head කියලා. oiling the head. ඊළඟට අපිට තියෙන අවසාන අවුරුදු චාරිත්‍රය තමයි රැකී ආරක්ෂා සඳහා පිටත්ව යාම. මේ අවුරුද්දේ රැකී ආරක්ෂා සඳහා පිටත්ව යාම ඔයාලට තියෙන්නේ හරියටම අප්‍රේල් මාස 17 වන සඳුදා දින පූර්ව භාග 6:28ට. ඉතින් රැකී ආරක්ෂා සඳහා පිටත්ව යාමට අපි මොකක්ද ඉංග්‍රීසි වලින් කියන්නේ? අපි රැකී ආරක්ෂා සඳහා පිටත්ව යාමට ඉංග්‍රීසි වලින් කියනවා leaving for work කියලා. leaving for work.